මේ වගේ පිරිසිදු භාජනයක් අරගෙන කෝමාරිකා ජෙල් එක ගන්න ඕනේ. මම කෝමාරිකා ජෙල් එකෙන් හැඳි 2ක් වගේ ප්‍රමාණයක් තමයි ගන්නෙ. ඊට පස්සේ මම ඒකට එකතු කරනවා පිරිසිදු මී පැණි. කොහොඹ මී පැණි වගේ ගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. කොහොඹ මී පැණි කියන්නේ ටිකක් තිත්ත ගතිය තියෙන මී පැණි එක. ඒක බෙහෙත් කඩෙන් කිව්වහම සමහර අය දන්නවා. ඉතින් මේ දෙක හොඳට කලවම් කරන්න ඕනේ. කලවම් කරලා ඊට පස්සේ අපි මේකට එකතු කරගන්නවා අපි අර පුංචියට කපාගත්ත දෙහි ලෙමන් ඔයගොල්ලෝ දකින්න ඇතනේ. ඒකේ බින්දු කිහිප එකතු කරගන්නවා. මෙන්න මේ විදිහට තමයි එකතු කරගන්නේ. හැඳි එකක ප්‍රමාණයක් වගේ එකතු කරගන්න. දොඩම් වලින් හැඳි එකයි, ලෙමන් වලින් තේ හැඳි එකයි වගේ. ඔයගලන්ට මෙතනදී ලෙමන් වෙනුවට දෙහි පාවිච්චි කරන්න පුළුවන්. ඒකේ කිසි ගැටලුවක් නැහැ. ඉතින් ඊට පස්සේ හොඳට කලවම් කරගන්න ඕනේ. මෙතනදී මම ඔයිල් වර්ගයක් එකතු කරන්නේ නැහැ. ඔයාට තියෙනවා නම් ටී ට්‍රී ඔයිල් එක, රෝස්මෙරි ඔයිල් එක, ඒ වගේ ඔයිල්ස් වර්ග තියෙනවා නම් එකතු කරගන්න පුළුවන්. මේ මිශ්‍රණයේ දියාරු බව තේරෙන හින්දා මම තව මේකට ඇලෝවෙරා ජෙල් ටිකක් එකතු කරගන්නවා. ඔයා මේක සීරම් එකක් වගේ පාවිච්චි කරනවා නම් දියට තිබ්බට ප්‍රශ්නයක් නැහැ. මම මේක ටිකක් අර මේ ඝනකම් කරගන්න ඕන හින්දා මෙන්න මේ විදිහට එන්න ඕනේ. ඒ හින්දා තමයි ඇලෝවෙරා ටිකක් එකතු කරගත්තේ. ඉතින් දැන් අපේ ක්‍රීම් එක හදලා ඉවරයි. මේක වේලිච්ච හමක් තියෙන කෙනෙක් පාවිච්චි කරනවා නම් එයාට ගොඩක් හොඳයි. මේකට ඔලිව් ඔයිල් ටිකක් වගේ එකතු කරගන්න. ශීතකරණයේ තියලා මේ ක්‍රීම් එක පාවිච්චි කරන්න. ඒ වගේම දවසට දෙපාරක් විතර ඔයාට මේ ක්‍රීම් එක ආලේප කරන්න පුළුවන් වාගේ මූණේ පිරිසිදු කරගත්ත මූණේ. මේ ක්‍රීම් එක සතියකට ප්‍රමාණවත් වෙන විදිහට හදලා පාවිච්චි කරනවා නම් තමයි වඩා ප්‍රතිඵල ඔයාට ලැබෙන්නේ.